අපි අද කණ්ඩ තීරණය කරා පොඩි ගානකට ලොකුවට. මාව ගන්න ඉන්නද? ඉතින් කැන්ඩි ටවුන් එකට ආවා. ඉතින් අපි අද කණ්ඩ තීරණය කරා පොඩි ගානකට ලොකුවට. ඉතින් මේක තියෙන්නේ ද 20 එක. ඉතින් 20 එක තියෙන්නේ හයි ස්කූල් එකේ ඉස්සරහ. SWRD බණ්ඩාරනායක මාවත් ඉස්සරහ තමයි තියෙන්නේ. ඔයගොල්ලන්ට එන්න පුළුවන්. ඉතින් අපි අද ලොකුවට කණ්ඩ තමයි යන්නේ. සුපිරි view එකේ ගිහලා බලමු. මෙතන තමයි ප්ලේස් එක. ඉතින් උඩම උසම තැනක තියෙන්නේ. අපි ගිහලා බලමු. එක දින අපි කෙලින් උඩට යන්නේ. උඩට ගිහින් බලමු කොහොමද view එකේ ඉස්සරහා. එකයි. මාව ගන්න ඉන්නද? දැන් yes. Oh. I don't know. Shisha with COVID. Una Shisha පාරක් ගහගෙන ආතල් එකේ ඉන්න පුළුවන් තරම්. ඉත් එක ආවින්ද මාන්සයක් නැහැ පොඩ්ඩක් කර වීඩියෝ එක වෙන්න ඕනේ පොඩ්ඩක් ආතල් එකේ ඉඳලා හිටියා. උඩට ගිහින් බලමු කොහොමද කියලා ලස්සන වීඩියෝ එකක් තියෙන්නේ. නියම් ප්ලේස් එක බා. यहाँ पे अहमदाबाद पे हो ये पे उसे बिल्डिंग में श्रीयानी के पे हो यहाँ पे हाई स्कूल ले पे हो स्कूल दो सब ना गिला स्कूल है कोरोना सीट में गिला टूट रहे हैं जैसा डीवीआर की ना उठा फिर गिला बार घूम नहीं गिला बेहतरीन कहती है पारिस में क्या बैठने ना अनिवार्य मोटा बेहतरीन कहती परिसर माल आपका यहाँ पे तो बेना हम था ना मैं वैसे कैंडी टाउन ने मैं वैसे कैंडी टाउन ने इस तरह कैंडी टाउन ने यहाँ वैसे मैं नूर पेना मार मरास्ता ඔබන්ට එන්න පුළුවන් ද විශ් ඉන්ස්ටාග්‍රෑම් පේජ් එකේ ඇති ඒගොල්ලෝගේ ද විශ් කියලා අනිවාර්යෙන්ම එන්න පුළුවන් මොකද මම දන්න විදිහට ටවුන් එකේ අඩු ගාන ලොකු විදිහට දෙන්නේ මම හිතන්නේ ජම්බෝ පැක් එකේ මේගොල්ලෝගේ කැන්ඩි වල තියෙන හොඳම ජම්බෝ පැක් එකේ තියෙන මේක අපි චුට්ටෙන් ජම්බෝ පැක් එකකට අදලා ඒකට පොඩි ආතල්ලක් ගන්න ප්‍රොමෝෂන් එක yes මම මේ කකා විවි චිල් එකේ ඉන්න ඕන නම් එන්න විශ් එකට අනිවාර්යෙන්ම මාර පූල් එකක් දැනන්න මෙතෙන් ආවම ඉතින් ඉස්සර නගස් තියෙනවා දැන් පැත්තේ නින්නස් කිරි මේ පැත්තේ හම්දාලා තියෙනවා ඉතින් ඔයගොල්ලෝ එන්න පුළුවන් විශ් එකට මේක ගොඩක් එන්නේ යම් ක්‍රවුඩ් එක ඉතින් පාටිස් ඒ වගේම ගොඩක් කපල්ස් වල තාම මෙතන එන්නේ ගොඩක් කපල්ස් තමයි ඉතින් කපල්ස් වලට විශේෂයි ලව් කරන්න ඕන නම් එන්න කැන්ඩි වල ඇවිල්ලා ලව් කරන්න පුළුවන් සුපිරි පොට්ටක් තියෙනවා මෙතන ඒ වගේම තමයි අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න අපි next video එකෙන් එක travel එකක් food එකක් තාම show එකක් නැහැ අපි අනිවාර්යයෙන්ම ඉස්සරහට වීඩියෝස් ගේනවා අපි පල්ලයට ගිහින් බලමු අපේ කැම එක හැදෙන නැති කොහොමද කැම එක හැදෙන්නේ කියලා
chili combo pack එක තමයි ගන්න යන්නේ මම. ඊළඟ බලමු අපි කොහොමද මේක හැදෙන්නේ කියලා. ඉතින් මම කිචන් එක ඇතුළට යන්නේ ඇදලා විදිය ගේම් බලමු. මම කිචන් එකට දැන් ගිහින් බලනවා අපිට කොයි විදියද ඒකවල දෙන්න යන්නේ කියලා. ඒක තමයි කිචන් එක. අපි බලමු මේගොල්ලෝ කොහොමද හදන්නේ කියලා මේක. මොකද එන්නේ? මේක අපි ස්පෙෂල් කරි එක. ආයෙ. ස්පෙෂල් කරි එකක් තියෙනවා ඒක 20 එකකින් ඉවරයි නේ. ස්පෙෂල් කරි එකක් තියෙනවා. ඒ පැත්තෙන් මගේ චිප්ස් එක හැදෙනවා. එයා පැත්තෙන් වාහන පේනවා. හරි ලස්සනට වාහනට කියනවා. මංගාවට එනකම් ඔය චුට්ටක් එළියට එනයිමු. ඉතින් ඇයි නම්මද? ප්‍රදීපයි හර්ෂණ එදා මගේ කැමරා දාලා දෙන්නේ. පොඩ්ඩක් එළියට දායමු.
මට හැම ලොකුම පැක් එක. අය මේකේ නම මොකද? කොම්බෝ පැක්. මේක කොම්බෝ පැක් එක නේ. උදේට මේක තියෙන්නේ මේක චිලි ප්‍රයිස් එක තියෙනවා, බර්ගර් එක තියෙනවා, හොට් ඩොග් එක තියෙනවා. ඉතින් මේක වෙන්නේ ප්‍රයිස් එක 1500කට මේක ගොඩක් ගන්න පුළුවන්. කෝක් දෙකයි, චිලි ප්‍රයිස් එකයි, බර්ගර් එකයි, හොට් ඩොග් එකයි. ඉතින් අපි කාලා බලමු කොහොමද රස කියලා. බර්ගරෙන් ගමු. ආමයි. හොට් ඩොග් එකක් තියෙනවා. හොට් ඩොග් එකක් බලමු. අර කාලේ ඉවරයි. ඉතින් මේකෙන් බලමු කොහොමද කියලා. නේද විද්‍ය කාර්යයක මාර රහ. හරිම රසයි. ඉතින් මෙයාලා ෆුඩ් මේන්ලි දාන්න Instagram එකේ. ඉතින් මේගොල්ලෝ Instagram එක මේන් කරගෙන තියෙනවා. ඔයගොල්ලන්ට සර්ච් කරන්න පුළුවන් Instagram එකේ the wish කියලා. මෙන්න මේ විදියට. ඒ වස්සේ බලන්න පුළුවන් මේගොල්ලන්ගේ අලුත් අප්ඩේට්ස් මොනවද කියලා. මෙන්න මේ විදියට. මෙන්න මේක තමයි අපිට හම්බෙච්ච කොම්බෝ පැක් එක. ඉතින් Facebook එකෙත් දාලා තියෙනවා. මේගොල්ලෝ Instagram Facebook දෙකෙන්ම දාලා තියෙනවා. මේකට එන්න ඕන කොහොමද? මේගොල්ලොන්ගේ කෑම බීම එදා දවසේ දේවල් හැමදේම හරිම ලස්සනයි. මෙහෙම මම කද්දි මෙතනින් එහා පැත්තේ පේන වීව් එක තමයි මේක. හරිම ලස්සනයි. ඉතින් ඔයගොල්ලෝ ගොඩක් කට්ටියත් එක්ක එනවා නම් ශීෂ එක try කරන්න පුළුවන්. මගේ ශීෂ එක ඇවිල්ලා තියෙන්නේ. try කරලා බලමු. මේක ගන්නවා නම් 1500ක් කරනවා මේකේ. ගොඩක් යාළුවෝ set එකක් වගේ ඇවිල්ලා ඔන්න ශීෂ එකක් තියෙනවා. try කරලා බලන්න පුළුවන් ඔයගොල්ලන්ට කොහොමද කියලා. මම try කරලා බලන්න. කාලා බීලා ඔක්කොම කරලා ඉවරයි. ටිකක් රෑ වෙලා තියෙන්නේ. මේගොල්ලෝ අපේ රූම් එකක් arrange කරලා තියෙනවා. මෙතන පල්ලෙයක්. අපි ගිහලා බලමු මේක රූම්ස් කොහොමද කියලා. බලමු මේක තමයි මට arrange කරලා තියෙන රූම් එක කොහොමද කියලා බලමු. ලස්සන රූම් එකක් තියෙනවා. වව්. හරිම ලස්සනයි. natural look එකක් තියෙන මේකේ. ඔන්න ඔයගොල්ලෝ එනවනම් මේකේ price කොහොමද කියලා අපි මේකේ අටින්ම දාන්න. හරිම ලස්සනයි. මෙතන ඉඳලා බලපුවම එළිය view එක මේ විදිහට පේනවා. ටවුන් එකම පේනවා මේ විදිහටම. ඒ වගේම තමයි මෙතන bath tub එක තියෙනවා. හරිම ලස්සනයි. ඔයගොල්ලෝකින් බලන්න පුළුවන්. මේක තමයි සිටුේෂන් එක. හරිම ලස්සනයි මේ කාමරේ. එතන ඉන්න යන්නේ. ඉතින් මේක තමයි අපිට arrange කරලා තියෙන room එක. හරිම ලස්සනයි. ඉතින් the wish එක තියෙන්නේ high school එක ඉස්සරහා Kandy ආපු ගමන් අපි ඔයගොල්ලෝ location දාලා තියෙනවා. ඒගොල්ලෝගේ Instagram එක, Facebook එක ඉතින් follow කරලා set වෙන්න. ඉතින් අපි ආයෙ පාරක් අලුත් වීඩියෝ එකකින් set වෙනවා.